ආයුබෝවන් ෆැමිලි කිචන් YouTube channel එකට ඔයාලව ගොඩාක් ආදරයෙන් අදත් පිළිගන්නවා. මම අද ඔයාලත් එක්ක බෙදා ගන්න හිතුවේ ගෙදර තියෙන ඉතුරු වුණු බත් වලින් කොහොමද රසට ඒ වගේම අරිම ඉක්මනට වෙලිතලප එකක් හදාගන්නේ කියලා. අපි දැන් බලමු මේ වෙලිතලප එක මම හදාගත්තේ කොහොමද මොනවද ගත්තේ කියලා. මම මෙතන අරන් තියෙන්නේ සුදු කැකුළු හාල් වලින් උයාගත්ත බත් කෝප්ප දෙකක්. ඒ වගේම පොල් කෝප්ප එකක්. සීනි කෝප්ප එකයි කාලක්. ඒ වගේම මම අරන් තිනවා ඉන්දියාප පිටි මේස හැන්දක්. වතුර කෝප්ප 4න් 3ක්. ඒ වගේම මම මෙතන වැනිලා අරන් තියෙනවා තේ හැන්දකට අඩු ප්‍රමාණයක්. අපි ඉස්සෙල්ලාම ගත්ත බත් ටික මෙන්න මේ වගේ බ්ලෙන්ඩර් කප් එකට දාගමු. අපිට පුළුවන් ඒකටම පොල් ටිකත් එකතු කරගන්න. බත් ටික විතරක් බ්ලෙන්ඩ් කරගන්න එපා. එතකොට බත් එක ගොඩක් පොඩි වෙලා යන නිසා පොල් ටිකත් එකතු කරගෙනම බ්ලෙන්ඩ් කරගන්න. ගොඩාක් වෙලා බ්ලෙන්ඩ් කරන්න ඕනේ. තප්පර 30ක් වගේ බ්ලෙන්ඩ් වෙද්දි මෙන්න මේ බත් ඇට ටික හොඳට පොඩි වෙනවා. ගොඩාක් පොඩි වෙන්න ඕනේ. එක බත් ඇටයක් කෑලි 3කට 4කට වගේ කැඩෙන්න පොඩි වුණාම ඇති. ඊට වඩා පොඩි කරගන්න එපා. මේ තියෙන එහෙම හදාගත්ත බත් ටික මම දැන් ඒකට ගත්ත ඉන්දියාප පිටි ටික මෙන්න මේ විදිහට එකතු කරගන්නවා. ඇත්තටම මේ ඉන්දියාප පිටි එකතු කරන එක අත්‍යවශ්‍ය නැහැ. ඔයාලා ගාව තියෙනවා නම් එකතු කරගන්න. අපි දැන් ඒක පැත්තකින් තියාගමු. ඊට පස්සේ මම පෑන් එකක් මෙන්න මේ විදිහට ලිපේ තියලා අපි ගත්ත සීනි එකෙන් මේ සෙන්දි එකමාරක් විතර ෆෑන් එකට දාගන්නවා. දැන් අපි මේ සීනි ටික හැඳි ගන්නේ නැතුව අඩුම ගින්දරේ මෙන්න මේ විදිහට කැරමල් කරගන්න ඕනේ. ටිකක් අද දුඹුරු පාටක් වෙනකන් කැරමල් කරගන්න. කැරමල් වුණායින් පස්සේ අපිට පුළුවන් එකට වතුර ටික එකතු කරගන්න. වතුර ටික එකතු කරාට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට පේන්නේ. ඒක දිගටම අඩු ගින්දරේ රත් කරගන්න. ඊට පස්සේ අපිට පුළුවන් එකට ඉතුරු සීනි ටිකත් එකතු කරගන්න. ඊට පස්සේ අපි දැන් සීනි පැණි එක හදාගමු මේ විදිහට. දැන් සීනි පැණි එක හොඳට උතුරගෙන එනවා. ඒ වගේම නූල් ඇදෙන පදමට එනකන් අපි මේක රත් කරගමු. දැන් අපේ සීනි පැණි එකේ පදම හරි. අපිට පුළුවන් දැන් ඒකට අපි කලින් හදාගත්ත බත් මිශ්‍රණය එකතු කරගන්න. මේ වෙලාවේ ලිපේ ගින්දර අඩුව තියාගන්න. ඔයාලට බත් ටික එකතු කරගත්තායින් පස්සේ මෙන්න මේ විදිහට පෙනේ. අපි දැන් මේක ටිකක් තෙත ගතිය හින්දනකම් මෙන්න මේ විදිහට අඩු ගින්දරි උයා ගන්න ඕනේ. ගොඩක් වෙලා යන්නේ ඉක්මනට අපිට මේක කරගන්න පුළුවන්. ඒ අතරෙම අපිට පුළුවන් මේකට ලුණු චුට්ටක් එකතු කරගන්න. ඒ වගේම වැනිලා ටිකකුත් මේ වෙලාවට එකතු කරගන්න. මේ විදිහට උයා ගද්දි ටික වෙලාවකින් ටික ඔක්කොම බත් ටික එක ගුලියකට එනවා. ඒක තමයි හරිම පදම. මෙන්න මේ විදිහට මේකම ගුලියකට එයි. මෙන්න මේ පදමට ඒ වෙලාවේ අපි ලිපේ ගින්දර ඕෆ් කරලා අපේ වෙලිතලප මිශ්‍රණය අයින් කරගමු ලිපෙන්. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ වගේ කෙසෙල් කොලයකට හරි ඔයාලා කැමති භාජනයකට අපේ වෙලිතලප මිශ්‍රණය දාගන්න. අපි දැන් මේක උණු පිටින්ම ටිකක් තවා ගමු. දැන් අපිට පුළුවන් මේක කෑලි කපා ගන්න. අපි අවශ්‍ය ප්‍රමාණයට මාක් කරගෙන කෑලි ටික කපා ගමු. ඉතින් මේ තියෙන්නේ මම හදාගත්ත බත් වෙලිතලප ටික. ඇත්තටම හරිම රසයි. ඉක්මනට හදාගන්න පුළුවන්. පිට්ටු තම්බන්නේ මොකුත් ඕනේ. අපි මේ පිට්ටු තම්බලා හදන වෙලිතලප එක වගේම ගොඩාක් රසයි. ඉතින් ඔයාලත් හදලා බලන්න. මගේ මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ලයික් එකක් කමෙන්ට් එකක් දෙන්න. ඒ වගේම මගේ channel එක subscribe කරන්න කියලා ආදරෙන් ඉල්ලා හිටිනවා. තවත් මේ වගේ වීඩියෝ එකක් අරන් එන්නම්. සුබ දවසක් ඔයාලා හැමෝටම.